අදත් Whoknow YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි ඔයාලට අරන් එවිලා තියෙන්නේ Doopro C1 Pro කියන smart mobile device එක. මේක ඇත්තටම අතේ ඇති මුදලට ගන්න පුළුවන් හොඳ performance තියෙන සුපිරි දුරකථනයක් කිව්වොත් මම නිවැරදි. මුලින්ම මේ තියෙන polythene wrap එක අපි අයින් කරගමු. එතකොට ඔයාලට පේනවා black box එකක් තමයි තියෙන්නේ. මේ black box එකේ උඩින්ම C1 Pro කියලා ගහලා තියෙනවා. ඒ වගේම සයිඩ් එකේ Doopro කියන logo එක දෙපැත්තටම හිටින විදිහට ගහලා තියෙන පේනවා යාට. උඩ සයිඩ් එකේ Doopro කියලා දිලිසෙන බැජ් එකක් තියෙනවා. අපි back side එකට ගියොත් back side එකේ තියෙනවා අඟල් 5.3ක in-cell HD display එකක්. මේක full HD display එකක්. Qualcomm CPU එකක්. 8.5 megapixel camera එකක්. 16GB ROM, 2GB RAM. ඒ වගේම Fingerprint, Android 7.1. ඒ වගේම milliamp power 4200ක් සහිත big removable battery එකක්. මේක non removable නෙමෙයි. අපිට අවශ්‍ය නම් battery එක අවශ්‍ය වෙලාවට remove කළ හැකි battery එකක්. ඔයාලට පේනවා 4200 milliamp power battery එකක් සහිත සුපිරි phone එකක් මේක. අපි මුලින්ම box එක ඉවත් කරගමු. ඔයාලට box එක open කරපු ගමන් ඉස්සෙල්ලාම පේන්නේ Doopro C1 Pro කියන device එක. අපි දැනට device එක චුට්ටක් side එකකින් තියමු. අපි බලමු box එකේ තව මොනවද තියෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා දැන් ඊළඟට තියෙන්නේ මේ device එකේ user manual එක. මේක ඇත්තටම හොඳ දිලිසෙන colourful quality එකකින් ගහලා තියෙනවා. ඒ වගේම මේක English manual එකක්. ඔයාලා මේක carefully read කරන්න. අපි සාමාන්‍යයෙන් කියවන්න නැති නිසා ඔක පැත්තක දානවා. ඊළඟට තියෙන්නේ silicon jelly back cover එකක්. අපි මේකත් පැත්තකට තියමු. ඊළඟට තියෙන අපේ wall adapter එක. මේක fast charging support කරන්නේ නැහැ. නමුත් device එක recharge කරගන්න හොඳ තත්ත්වයේ තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකත් Doopro brand කරලා තියෙන්නේ. ඊළඟට data transfer කිරීම සහ charge කිරීමේ අවශ්‍යතාවය සඳහා තියෙන data cable එක. මේක micro USB port එකක් තියෙන්නේ. ඒ වගේම තියෙනවා ඊළඟට screen protector එකක්. මේක tempered glass එකක් නෙමෙයි. සාමාන්‍ය screen protector එකක්. අපි මේකත් පැත්තකින් තියමු. box එකේ තියෙන්නේ මේ ටික විතරයි. දැන් ඔයාලා දැක්කා මේ ෆෝන් එකේ ස්ටිකර් එකකින් ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. මේක ගත්තොත් Qualcomm 2GB RAM 16GB ROM 4200 mAh battery fingerprint වගේ basic details එක නැවත වතාවක් ෆෝන් එකේ display එකේ ස්ටිකර් එකක් විදියට තියෙනවා. මෙතන තියෙන්නේ මේ front එකේ sensor එක, earpiece එක, ඒ වගේම front cam එක. front cam එක megapixel 5ක් වෙනවා. උඩ තියෙනවා 3.5mm headphone jack එක. ඒ වගේම micro USB charging port එක. left side එකේ තියෙන volume rocker එක වගේම power button එක. මේක metal frame එකක් තියෙන වටේට. යටින්ම තියෙනවා අපේ microphone එක. අනිත් side එකේ කිසිම දෙයක් නැහැ. back side එකට ගියොත් back side එකේ උඩින්ම තියෙනවා 8 megapixel cam එක, flasher එක, fingerprint එක වගේම speaker එක. ඒ වගේම Doopro brand කරලා තියෙනවා පිටිපස්සේ. back side එක silver color, front side එක black color. ඇත්තට මේ phone එක ටිකක් බරයි. මෙන්න සාමාන්‍යයෙන් gram 250ක් 300ක් විතර බරයි. හොඳ බරක් සහිත ෆෝන් එකක් කියලා අතර දැනෙනවා. ඒ වගේම අපි මේ බෑක් කවර් එක රිමූව් කරොත් ඔයාලට පේනවද මේ තියෙන්නේ බැටරි එක Doopro brand කරලා තියෙන්නේ. ඔයාලට මේ බැටරි ගහලා තියෙන පේනවා මිලියම් පවර් 4200ක් කියලා මේ බැටරියම ගහලා තියෙනවා. ඒ වගේම මේක ස්ටිකර් එකක් පොඩි අලවලා තියෙනවා. අපි ඒක ඉවත් කරන්න ඕනේ ෆෝන් එක ඔන් කරන්න නම්. අපි ඒක දැන් ගලවලා දාමු. හරි. මේ තියෙන්නේ micro SD insert port එක. මේ තියෙන SIM 1, මේ තියෙන SIM 2 port එක. මේ සුදු පාට රවුම් විදියට තියෙන fingerprint එක. සාමාන්‍ය ෆෝන් එකක්. මේක සුපිරි ෆෝන් එකක් කියන හේතුව තමයි මේ මුදලට මේ performance වෙන කිසිම ෆෝන් එකකින් ගන්න බෑ. මේකට තරඟයකට ඉන්නවා නම් ඉන්නේ Greentel X1 Pro කියන ෆෝන් එක විතරයි. නමුත් ඒකෙත් මේ තරම් බැටරි එකක්, මේ තරම් කැමරා එකක්. ඒ වගේම මේ තරම් quick response fingerprint එකක් නැහැ. ඒ නිසා ඒකත් ඊට සාපේක්ෂව බලුවොත් අනිත් ඒ ෆෝන් එක රුපියල් 11000ක්. මේ ෆෝන් එක රුපියල් 9800ක්. 9000යි ෆෝන් එක shipping cost එකත් එක්ක 9800ක් වෙනවා. හරි. අපි දැන් මේ ෆෝන් එක first time boot කරගමු. ඔයාලට පේනවා Doopro කියලා වැටෙනවා. power and camera කියලා පේනවා. powered by Android. ෆෝන් එකේ හොඳ කලර් රේෂියෝ එකක් තියෙනවා. ඒක කලර් ඩිස්ප්ලේ එකත් හොඳයි. ඩිස්ප්ලේ එකේ ක්වොලිටි වලට මෙතනින් බලා ගන්න පුළුවන්.
දැන් ඉස්සෙල්ලාම එන්නේ වෙල්කම් ස්ක්‍රීන් එක. මේක let's go කියන එක අපි ක්ලික් කරමු. අපි setup process එක set කරගමු. දැන් මම sim එකක් නැහැ. ඒ නිසා skip කරන්න. ඒ වගේම මේක setup කරනකම් මම ඔයාලට කියන්න මේ ෆෝන් එක ඔයාලට buy කරන්න ඕන නම් ඒ buy කරන සඳහා අවශ්‍ය links මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගිහින් buy කරන්න පුළුවන්. මම මේක ගත්තේ AliExpress එකේ. ඒ වගේම AliExpress එකේ වගේම Amazon.lk එකේ තියෙන මේක. අපි ෆෝන් එකේ නමක් දෙමු. අපේ channel එකේ නම Whoknow. අපිට මෙතන fingerprint එක අපිට add කරන්න පුළුවන්. ඕනනම් skip කරලා යන්න පුළුවන්. මෙතන fingerprint එකක් අද දෙන්නන්න. ඉස්සෙල්ලා pattern එකක් add කරන්න කියනවා. fingerprint එක අපිට select කරගන්න බැරි වුණා කියලා. නැවත වතාවක් pattern එක දුන්නා. continue. දැන් අපිට fingerprint එක enter කරන්න පුළුවන්. next කියන එක දෙන්න ඉස්සෙල්ලා. මෙන්න මෙතන තමයි fingerprint එක තියෙන්නේ. අතට අහුවෙන ප්‍රමාණය ෆෝන් එක. next දීලා අපිට fingerprint එක insert කරන්න පුළුවන්. device එකට අපේ fingers පහක් enter කරන්න පුළුවන්. හැකියාව තියෙනවා. මේ තමයි first time phone එක on වුණාට පස්සේ පේන විදිහ. ඇත්තටම phone එක හොඳයි. menu එකට යන්න. මේක තියෙන්නේ stock Android. කස්ටමයිස් කරලා තියෙනවා මෙයාලගේ voice එකට. අපි ඉස්සෙල්ලාම about phone කියලා බලමු. අරට පේනවා brand එක Doopro, model එක C1 Pro, ROM එක 16GB, RAM එක 2GB, Android version එක 7.1.2. ඇත්තටම ටච් එකේ එහෙම ලොකු ඉෂුව එකක් නැහැ. ඩිස්ප්ලේ එකෙත් හොඳ එහෙම ලොකු ඉෂුව එකක් නැහැ. ඇත්තටම හොඳ තත්ත්වයේ තියෙන ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. බලන්න RAM එක 2GB වලින් MB 665යි ෆෝන් එකට අරගෙන තියෙන්නේ. සාමාන්‍යයෙන් ඊට පස්සේ අපි application heavy applications දැම්මත් උපරිම 1GB විතර තමයි අපිට 1GB විතර free spaces එකක් තියෙනවා. 2GB RAM එක තියෙන නිසා මේක ඇත්තටම හොඳ තත්ත්වයේ තියෙනවා කියන්න පුළුවන්. Intel X Pro mini එකේ තියෙන 1GB RAM. මේ දෙක අතර comparison video එකක් මම ඉදිරියට ගේනවා. බලන්න 16GB ROM එකේ apps වලටයි මේ කට්ටියගේ stock apps වලටයි OS එකටයි ඉතින් තියෙන 4.52 GB. ඒක ටික ඔක්කොම අපිට free usage use කරන්න පුළුවන්. මේ තියෙන battery එක 64ක් මේ වෙලාවේ තියෙනවා. ඒ වගේම battery server එකක් මේකට මෙනවා. මේක සුපිරි performance තියෙන ෆෝන් එකක් කියන්නේ මම නැවත වතාවක් කියන්නේ. මේක කියන්න හේතුව තමයි අතේ ඇති මුදලට රුපියල් 9000කට මේ performance සහිතව ෆෝන් එකක් ඔයාලට ලෝකෙ කොහෙන්වත් ගන්න බෑ. මේ තියෙන කැමරා samples ටික. මේ back camera එක quality වලට පේනවා බලා ගන්න පුළුවන්. මම ඊළඟට දාන්නම් video samples ටික. බලන්න මේ තියෙන blur වෙලා වගේ depth එක හඳුනාගෙන one single camera එකක් තියෙන්නේ. left side එකේ තියෙන්නේ කැමරා එක රෙකෝඩ් කරන විදිහ පෙන්නන එක. මේ right side එකේ තියෙන්නේ කැමරා වීඩියෝ sample එක. මම ස්ක්‍රීන් එක ස්ලිප් කරලා තමයි මේ දාලා තියෙන්නේ. ඔයාලට පේනවා වීඩියෝ එකත් එහෙම quality එක අවුලක් නැහැ. මේ තියෙන්නේ උඩින් තියෙන්නේ recording footage එක. යටින් තියෙන්නේ camera footage එක. බලන්න මේ දෙකේ ලොකු issue එකක් තියෙනවද කියලා. යට footage එකේ හොඳ පැහැදිලි තත්ත්වයේ තියෙන මේ footage එක. 8 megapixel cam එකක් වුණාට ඇත්තටම ෆෝන් එක හොඳ තත්ත්වයේ තියෙනවා කියලා නැවත වතාවක් කියන්න පුළුවන්. අපි ගමු ඩයල් එක. ඩයල් එක මේ විදිහට දිස්සන්නේ.
notification panel එක මේ වගේ ඔක්කොම ටික තියෙනවා Wi-Fi ඒ set එකම අපිට switch කරන්න ඕනේ නැහැ ඔක්කොම එක interface එකේ තියෙනවා ඒකම අපිට මේක customize කරගන්න පුළුවන් ini contact list එක. හොඳයි. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් යමක් තේරුම් ගන්න ඇති කියලා. ඇත්තටම අතේ ඇති ගානට මේ performance සහිතව ගන්න පුළුවන් හොඳම ෆෝන් එකක් විදිහට මම මේක recommend කරන්න පුළුවන්. පහළ buy කරන්න ඕන නම් අවශ්‍ය කෙනෙක්ට ගන්න links මම description එකේ දාලා තියෙනවා. අදත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ හැමෝටම